සාමාන්‍යයෙන් ඔය වගේ මාලාවල් තියෙන ඉල්ලන් උඩ සාමාන්‍ය chance එනවා නේද? ඔකට පේනවා ඇති මෙන්න මේක තමයි මාලාව කියන්නේ. මේක උතුරන කොසකොස. අර අතන මෙයාගේ ඔළුව කෙලින් පැහැහිලා තියෙන මිනිරම් මාලාව කියන්නේ. ඒ මොකද? මිනිරම් මාලාව මම පෙන්නන්නේ. මේක බරයි. බරයිනේ. වැල්ල බරයිනේ. ඔව්. ඉතින් පෙන්නන්නේ. මේක බොරු මෙන්න එකේ තිබුණොත් මොනවා හරි. හොඳයි. හොඳයි. මේක දැන් මේකෙත් මැනි කිරින්. ඉතින් විජය කියන්නේ ඕක හොදම කියලා. මේක හොදන්න පුළුවන් හොඳයි. අම්මෝ. තට්ටු. කිසි ගානක වලක් ඉල්ලමක් නැති. ඒයි දින එක මේක ඕඩරම් බලගන්න. මේ ඉතින් විජේලා ඔච්චර අවුරුදු ගානක් පතල් කපලා. මේ තිබුණා. පච්චතෝර තිබුණොත් ළඟ හම්බුණා ගොඩාක් chance එකක් තියෙනවා මැනික් හම්බ වෙන්න. ඉතින් ආයුබෝවන් කියලා පිළිගන්න පූර්ව ජෙම්ස් අපේ ඉජිප්ෂන් ලැබ් එකේ එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ හැමෝම ඉතින් එතෙම ඕගොල්ලෝ පේනවා ඇති මේ මෙතන තමයි අපේ දැන් ඔය අලුතෙන් අපි අන්තිමට වැඩ කරගෙන යන පතර තියෙන්නේ. ඉතින් මෙතන මේ පල්ලෙහා ඕගොල්ලෝ දැන් පේන්නේ නැතු ඉන්න මම ඕගොල්ලෝ පෙන්නලා. ඉතින් මෙන්න මෙතන පල්ලෙහා තමයි ඔය අපේ දැන් පතර තියෙන්නේ. පතර ඉස්සරහින් ඉඳලම මේ වීඩියෝ එක මට ඕගොල්ලෝ අද පොඩ්ඩක් මේ vlog එක අද පොඩ්ඩක් මේ විතර මෙතන පතර ඉස්සරහින්ම මට පටන් ගන්න ඕනේ වුණා. මේකත් කස ගාලා පිරෙනවා වතුර ටික නේ දප්පා. එනවනේ. අර අතෙන්ට එතකොට අර සුදු පාටට තියෙන විජේ මාලාවද? මාලා අතන තියෙන අර? මේකනේ. ඔව්. දැන් මේක අවුන්නේ. ඒක කුඩුගල් දතු ගඳ දෙනවනේ. මේක නම් ඉතින් පිළිගුරු මාලාව තමයි. මාලාව නේද? මාලාවද? කහ පාට එකක් තියෙනවා අපි දන්නේ නැහැ. මේ කහ පාට එකේ තමයි හැබැයි අරක තිබුණේ නම් විජේ. කිරින්චි කට්ටි. කහ. ඔව් කහ පාට තනි කහ පාට එකේ. අර අතන මෙයාගේ ඔළුව කෙලින් පැහැහිලා තියෙන නම් ඒ මාලාව තමයි නේද? මේක මාලාව. ඒ හරිය ඔහේ යනවද මේ පද්මේ යකඩේ? මේක නම් බයිනවා නැද්ද? ඔහේම බහිනවද? මේක නම් බයිනවා. මේ පැත්තට බයින්නේ නැහැ. මේක නම් මාලාව. මාලාවක් නේ. ඔව්. ඉතින් මේ පතර ගැන කතා කරනකොට මගේ ජීවිතේ පට්ටම ප්‍රශ්න ටිකකට මේ මුණ දෙන්න වෙච්ච පතලක්. මොකද ඔයගොල්ලෝ දන්නවා සෑහෙන කාලයක් ගියා, සෑහෙන ශ්‍රමයක් ගියා, සෑහෙන වියදමක් ගියා. ඉතින් කොහොම වැඩි වශයෙන් වියදම් වෙච්ච පතලක්. නමුත් අර සාර්ථකත්වය කියන එක මැනික් කියන එක නොලැබුණුම පතලක් කියලා කිව්වොත් හරි. සාමාන්‍ය මගේ ජීවිතේ අපි මැනික් මේ රත්නපුරේ ගැන කතා කරද්දී සමන්ද හැමතුරක් පිටින් ගිය කිසිම වලක පොඩි හරි ගල් කෑල්ලක්, පොඩි හරි මැනික් ගල් කෑල්ලක් ගරන්න නැතුව ආපු ඉඩමක් නැති තරම් සමන්දේ හැමතුරක් පිටින්. ඉතින් අපි කට්ටියම ඉතින් මෙතන තමයි මේ වෙනකොටම ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. හැබැයි අපි දැක්කා අපි මේක චුට්ටක් කරහරියට වෙන්න වගේ දාලා තියෙනවා පතලක්. ඉතින් ඒ පතලට ඉතින් අන්නේ පතලට ඕන්න මතක ඇති මේ අපිට ඉල්ලමක් හම්බුනේ නැහැ. අපි තට්ටු සාමාන්‍යයෙන් 20ක් 25ක් 22ක් විතර වගේ වෙන්න ගහලා තිබුණා. මොකද අපිට ඉල්ලමක් හම්බුනේ නැහැ. ඒත් එක්කම මෙතන එහා පැත්තේ දැන් ඕගොල්ලන්ට පේන්නේ මේ අපේ ඉල්ලමට එහා පැත්තේ කුඹුර. ඉතින් සාමාන්‍ය මේ කුඹුරේ මේ මායිම අපේ ටික අපේ ඉඩම. ඉතින් මේ කුඹුරේ දැක්කෝ ගහනවා. ඉතින් සාමාන්‍ය ආරංචි වෙන විදිහට මේක ගොඩක් හොඳට මැනික් හම්බුනේ. ඒත් එක්කම මේ මුළු ගමම දන්න කාරණාවක් තමයි මේ කුඹුරේ පහුගිය මේ අපේ
තාත්තලාගේ මේ අපේ සීයලගේ කාලේ ඉඳලා ඊටත් සෑහෙන පරම්පරා ගානක ඉඳලා මේ ගමේ කට්ටිය කියන විදිහට මේ කුඹුරෙන් තමයි මුළු ගමම ජීවත් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ හරි ලස්සනයි ඔයගොල්ලෝ හිතලා බලන්න. කට්ටිය කරුම් වට්ටිය අරගෙන එනවා මේ කුඹුරේ පොඩි වලක් හරනවා මැණික් ගල් කැල්ලක් හොයා ගන්නවා ඒක විකුණලා ওই විදිහට තමයි මුළු පවුල ගමම ගොඩක් කරවට ජීවත් වුණා කියලා මේගොල්ලෝ කියන්නේ. ඉතින් ඒ තරම් හොඳට මැණික් තිබුණු කුඹුරක් තමයි ඔය ඕක. දැන් මේ කුඹුර කියන්නේ මෙතනින් අපේ ගොඩ ඉදම පටන් ගන්නවා. ඒ ටික අපිට මෙතනින් එහා පැත්තේ පොඩි ඇලක් යනවා. මෙතනම ඔය පේන්න ඕගොල්ලන්ට කුඹුර ඔය හරි. ඉතින් මම හිතන්නේ මෙතන දැන් අවුව ඇවිල්ලා ඕගොල්ලන්ට හරියට පේන්නේ නැතුව ඇති. ඔන්න දැන් ඕගොල්ලන්ට පේනවා ඇති. ඔන්න ඕක කුඹුර. ඉතින් ඒ විදිහට තමයි මේ ගම ජීවත් වෙලා තියෙන්නේ. ඉතින් මේ හරියට තියෙන ඉල්ලම මේ හරියට තියෙන ඉල්ලමයි මේ ගොඩට තියෙන ඉල්ලමයි හරිම වෙනස්. ඉතින් ඒකයි මම කියන්නේ අඟලෙන් අඟල පොළොව වෙනස් කියලා. ඒත් එක්කම මෙතන ඉඳලා මීටර 10ක විතර වගේ දුරින් තමයි අපි මේ අර ගැඹුරු වල දාලා තියෙන්නේ. ඒක අපිට ඉල්ලමක්වත් හම්බුනේ නැහැ. හැබැයි සමන්දේ හම්බුනගේ බීරෙන් මෙතන අපිට ඉල්ලමක් හම්බුණා. ඉතින් ඉල්ලමත් එක්ක ඒ කියන්නේ මාලාවක් උඩ ඉල්ලමක් අපිට හම්බුණා. මම දැන් ඔයගොල්ලන්ට මේ පෙන්නනම් මොකද්ද මාලාව කියන්නේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් එක එක ඉඩම් වලට මාලාව කියන එක වෙනස් එක එක විදිහට තියෙනවා. ඉතින් ඒක කහ පාට මාලාව තියෙනවා, සුදු පාට මාලාව තියෙනවා. ඉතින් මෙන්න මේක අපිට හම්බුනේ සුදු පාට මාලාවක්. දැන් ඕගොල්ලෝ පේනවා ඇති මෙන්න මේක තමයි මාලාව කියන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මාලාව කියන්නේ මාලාව උඩ ඉල්ලමක් තමයි අපි හොයන්න ඕනි. මේකේ දැන් ඕගොල්ලෝ පේනවා තනි කරම මැට්ටක්. දැන් ඕගොල්ලෝ මම හිතන්නේ පේනවා ඇති මේක තනි කරම මැට්ටක්. මේකේ ගල් කැට ගල් කෑලි මොකවත්ම නැහැ. ඉතින් මේක තනි කරම මෙලෙක්. ඕගොල්ලෝ පේනවා ඇති මම හිතන්නේ දැන් මේ තනිකරම මේ මැට්ටක් වගේ තමයි. ඉතින් තැනින් තැනට වෙනස්. ඉතින් ගොඩාක් දුරට මේකේ කැට බොරළු ඒ වගේ කිසිම දෙයක් නැහැ. ඉතින් ඒත් එක්ක මේවකේ තව දෙයක් තියෙනවා මිනිරම් මාලාවක්. ඉතින් සාමාන්‍ය මිනිරම් මාලාවක් නෙවෙයි අපිට හම්බුනේ. සාමාන්‍යයෙන් මිනිරම් මාලාවක් තියෙනවා නම් ගොඩක් කට්ටිය කියනවා එතනින් යට ඉල්ලමක් නැහැ කියලා. හැබැයි ඒක අපිට කියන්න බෑ. අපිට නොපෙනෙන දෙයක් හින්දා. ඉතින් ගොඩක් වෙලාවට මිනිරම් මාලාව උඩ ඉල්ලමක් නම් ගොඩාක් වෙලාවට ගල් කැල්ලක් හිටින්න chance එකක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේක මිනිරම් මාලාව උඩ එකක් නෙමෙයි. ඉතින් ඒක හින්දා ඒ වගේම ගොඩාක් කට්ටිය මේකේ ගොඩාක් ගැඹුරු නැහැ කියලා කියන නිසා අපි කල්පනා කරේ දැන් මේ මාලාවක් එක්ක අපිට ඉල්ලමක් හම්බෙලා තියෙනවා. අපි මෙතනින් සැනසීමට හත් වෙලා මේ ටික ගර්ලා බලන්න කියලා තමයි හදන්නේ. සාමාන්‍ය තට්ටු 3න් විතර වගේ තමයි ඒක වුනේ. හොඳ පැහැදිලි මාලාවක්. ඉතින් අපිට මේකේ මාලාවක් මොකවත්ම හම්බුනේ නැහැ. අපි බැහැගෙන ගියා. කිසිම දෙයක් තිබුණේ නැහැ. තනි කරම කපක විතරයි. තට්ටු 22ක් විතර 20ක් 22ක් විතර වගේ ගහලා අපි නලයකුත් ගහලා බැලුවා. එතෙන්ටත් අපිට දෙන්නේ තනි කරම කපක කියන්නේ. ඉතින් තට්ටු 35ක් විතර වගේ යන කම්ම කපකක් කියන එක අපිට තහවුරු වුණා. ඉතින් අපි ඒක අත්හැරලා මෙතන බැස්සා. හැබැයි ඉතින් අපි ඇත්තටම කලින් වල පටන් ගන්න හැදුවෙත් මේ මෙතනම මේ හරියමයි. හැබැයි මේ තේවත් පොඩ්ඩක් එහෙම මෙහෙන් අවුල් වෙන හින්දා අපි කල්පනා කළා අර පැත්තට යමු කියලා අර පැත්තේ දාමු කියලා කට්ටියගේ අයිඩියා එකක් ආවා. ඉතින් නමුත් මේ හරිය අපි ඔය මාස ගන්න කලින් ඒ වල පටන් ගත්තා නම් ලොකු chance එකක් මොකක් හරි වදින්නත් ඉඩ තිබ්බා. මොකද අපිට ඉල්ලමක් හම්බ වෙච්ච හින්දා. හැබැයි ඕගොල්ලෝ දැන් පේනවා ඇති මෙන්න මේක තමයි දැන් මාලාව කියන්නේ. ඉතින් දැන් මම කතා කර හිටියේ මෙන්න මේ මාලාව උඩ ගන්න ඉල්ලමක් හරිම වැදගත්. ඉතින් සාමාන්‍යයෙන් මේකෙනුත් ගොඩක් වෙලාවට මාලාවෙනුත් අඩියක් විතර වගේ වෙන්න අපි මේ කපලා ඉල්ලමට උඩ ඒ ටික මාලාවකින් අඩියක් වෙන්න කපලා. මොකද මේ මාලාව චුට්ටක් මෙලෙක් හින්දා ගොඩක් ලොකු මැණික් සාමාන්‍ය බර මැණික් තිබුණොත් සයිස් එකකින් මේ මාලාව ඇතුළට යන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට අපි මිනිස්සු මේ මාලාව යටත් කපලා ගන්නවා. හැබැයි ඉතින් සමහරක් වෙලාවට රත්තරපුරේ ඉන්නවා පාරු ගලත් කපලා පාරු ගලත් කුඩු කරලා ගල් දාලා ශනික කෝටිපතියෝ වෙච්ච හරි ලස්සන කතාවක්. මම හිතන්නේ මම මේ කතාව ඔයගොල්ලෝ දන්නවා ඇති. ඉතින් දැන් මම කතා කර හිටියේ ඔන්න දැන් ඔයගොල්ලන්ට මාලාව කියන එක මම පෙන්නනවා. ඉතින් මාලාව තැනින් තැනට වෙනස්. අර අපිට ගල් ගොඩක් හම්බුන තැනක තියෙනවා මේ මලංගම. එතන තියෙනවා අපේ මේ කහපාට හරි ලස්සන මාලාවක් තිබුණා ඒකත්. හරි සැරයි මේ මාලාව මෙහෙම තිබුණාට. ඉතින් ගොඩක් කරලා දැන් අපි මේක මාලාවක් කියලා කිව්වට සමහරුන්ට මේක මාලාවක් වගේ නොවෙන්න පුළුවන්. ඉතින් තැනින් තැනට ඒක මම කිව්ව ඉඩමින් ඉදමට වෙනස්. ඉතින් ඔය ඉඩම ගැන ඉතින් මේකෙන් මුළු ගමක්ම ජීවත් වෙලා තියෙන ඉඩමක්. ඉතින් මුළු මේ දැන් සාමාන්‍ය විදිහට හැම තැනක්ම කැපිලා හැම තැනක්ම කැපිලා තියෙන්නේ. හැබැයි ඉතින් තාමත් නත්තිරන් තියෙනවා. නත්තිරන් කියන්නේ කපලා පොඩි ඉතුරු වෙච්ච පාටි. ඉතින් ඒ පාටි වලත් මැණික් තියෙනවා. ඉතින් මෙතන කියන්නේ ටිකක් හොඳ සාධකයක් මේක. නමුත් ඉතින් අපිට තාම හරියට ඉල්ලම් පාරක් වුණා. හැබැයි මේක නම් පැහැදිලිව ඉල්ලමක් කියලා අපිට කියන්න පුළුවන්. හැබැයි ඉතින් කැට අඩුයි. දැන් මේ පැත්ත බැලුවත් මේ පැත්තේ ගොඩක් කරලා දැන් අපේ ගෙවල් පැත්තේ පල්ලෙහා මාරපන නිමිතිකල වටාපත පැත්තට යනකොට තනි කරම කැට තියෙනවා. දැන් ඔය බැකෝපතලා කියන්නේ කැට පිරෙන්න තියෙනවා. නමුත් දැන් මේ බැකෝපතිවල අපිට කැට දෙක ගන්න හම්බ වෙන්නේ. සමහර ඒවා තියෙනවා ඉල්ලම් කැට නැහැ. හැබැයි පස්වලත් කුණු පස්වලත් මැණික් තියෙනවා. ඉතින් මේ පැත්ත ජනප්‍රිය වගේ විදිහකට. ඉතින් ඔයගොල්ලෝ දන්නවා කොච්චර
try කළත් අපි කොච්චර මහන්සිරත් මෙන්න මේ වගේ පොඩි ගල් කැලක් නිල් කැලක් තියනවා කියන්නේ ඒක අපේ වගේ මේ වැඩ කරන කට්ටියගෙත් සෑහෙන ප්‍රශ්න ඉවර කරන්න පුළුවන් පොඩි ගල් කැටයක් තමයි. ඉතින් මම හිතන්නේ දැන් අද අපිට කරන්න තියෙන්නේ අපි දැන් මේකේ තට්ටු ගහලා තියෙන 1 2 3 4 5 6 තට්ටු 6න් තමයි අපිට මේක ඉල්ලම හම්බුනේ තට්ටු 3න් විතර වගේ ඉඳලා. ඉතින් කහ පාට ඉල්ලම තියෙනවා ආය කළු පාට වැල්ලක් වගේත් එකක් නිකන් එහෙම මෙහෙන් අඩියට යද්දි මාලාවට කිට්ටුව හම්බ වෙනවා. ඉතින් දැන් බාසන් නැගුවා මහත්තයා අර වගේ ගොඩාක් ගැඹුරට බහැලා වැඩ නැහැ. මොකද ඉතින් අපි මේක ගරලා බලමු. ගරලා හොඳයි වගේ අපිට තේරෙනවා නම් මැණික් තිබුණා දැන් සාමාන්‍යයෙන් හොඳ සුබ ලකුණු තේරෙනවා. ඒගොල්ලෝ ඔක දැක්ක අපිට කිරින්චි කට්ටයක් හම්බුණා. ඒක මාලාවට උඩ වගේ තමයි හම්බුනේ. ඉතින් සාමාන්‍යයෙන් කිරින්චි කට්ට තියෙනවා සමහර පැතිවල ಜಾති මැණික් අඩුයි කියලා කියනවා. ඉතින් සමහර පැතිවල මැණික් හොඳට තියෙනවා කියලා කියනවා. ඉතින් ඒක තනින් තනට වෙනස් අපි දන්නේ නැහැ. නමුත් කොහොම හරි කිරින්චි කට්ට තියෙන්නේ ඉල්ලමක. කිරින්චි ගැන ඔයගොල්ලෝ දන්නවා සෆායා ස්පිනර් ගැන කතා කරනකොට ගොඩාක් වෙලාවට සෆායස් හැදෙන තැන ස්පිනල් තියෙන පුළුවන්. නමුත් බර අඩුයි ස්පිනල් වල. ඒ වගේම ඒ සමානව ප්‍රෙෂර් එකක් උෂ්ණත්වයක් කැටගරිය තමයි සෆායස් ස්පිනල් දෙක ෆෝම් වෙන්නේ පොළවේ හැදෙනකොට. ඉතින් ඒකින්ද ස්පිනල් කට්ටයක් තිබුණා කියන්නේ සාමාන්‍යයෙන් එතන මැණික් තියෙන පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මම ඒක පෙන්නුවා එදා වීඩියෝ එකේ. ඉතින් ඒ ලිස්ට් එක ඒ සීරීස් එක ඔයගොල්ලෝ මෙතන උඩින් බලන්න පුළුවන්. ඉතින් ඒ වගේ එකක් හරියට තිබුණා නම් ඒත් මේක ගොඩාක් ඩැමේජ් ස්පිනල් ක්‍රිස්ටල් එකක් බ්ලූ ස්පිනල් ක්‍රිස්ටල් එකක් හම්බුනේ. ඉතින් අපි දන්නවා ස්පිනල් ගැන කතා කරනකොට ඒක කොබෝල්ඩ් ස්පිනල් කොබෝල්ඩ් ස්පිනල් කියලා කියනවා. ඉතින් සාමාන්‍ය කොබෝල්ඩ් ස්පිනල් එහෙම ගැන කතා කරනකොට ඒක ප්‍රෙෂස් ජෙම් ස්ටෝන් එකක වගේම ගොඩක් හොඳ වටිනාකමක් තියෙන ස්පිනල් එකක්. ඉතින් ඒ ස්පිනල් එකත් හොඳ පිළිසිදුව තිබ්බනම් හොඳ ගානක් අපිට අත්තට ගන්න පුළුවන් කමක් තිබුණා. ඉතින් දැන් කොහොම හරි ඔන්න මාලාවේ කතාවත් මම ඕගොල්ලන්ට කිව්වා. දැන් සමහර මාලාවල් තියෙනවා මේ වගේ මේ ගුලි කර කර හැම හිටපුවාම මේ අත්දැකීමෙන් කියන්නේ ඕගොල්ලන්ට මතක හරි අපි ගෙවල් ඉස්සරහා මැණික් ගරපු හොඳ පතලක් තියෙනවා මම පැත්තේ. ඉතින් ඒ ලිස්ට් එක ඕගොල්ලන්ට උඩ බලන්න පුළුවන්. ඉතින් ඒකේ අපි වැඩ කළා එක්ස්පීරියන්ස් එකක් ගන්න මමත් වැඩ කළා. ඉතින් ඒකේ මේ මාලාව කහපාට මාලාවක් තිබුණේ. ඒක ඉතින් අපේ වසුන් හැගුවා මේ බහින්න එපා මහත්තයා ඔක සනීප නැහැ. මේ ඔය සනීපට පෑගුණාට ටිකක් ඇද්දි කකුල් හැම යන්න පුළුවන් කියලා. හරියටම දවස් 4-5ක් විතර ඇද්දි මේ කකුල් හැම ගැලවෙන්න පටන් ගත්තා. මොකද ඒ තරම් ලොකු සැරක් තියෙනවා මේ මාලාව. ඉතින් ඔය කතාව ඔහොම වෙනකොට දැන් අපිට තියෙන්නේ හෙට ඉඳලා මේ ගත්ත ටික තියෙන්නේ කියලා හරියට අරගෙන ඉල්ලන් ටික අපිට ගරලා බලන්න තමයි. ඉතින් ගරලා බලලා හදිසියවත් ඒක හොඳ වුණොත් ගල් තිබුණොත් සහ හොඳ සුබ සාධක පෙන්නුවොත් හොඳයි කියලා හිතුනොත් අපිට තියෙන්නේ කියලා මේ විදිහට මේ අපිට තට්ටු ගහන්න දෙයක් නැහැ. තට්ටු ගහන්න අවශ්‍ය නැහැ. අපි එක දිගටම මේ ඔයගොල්ලෝ දන්නවා පතහ ගහනවා කියලා. ඒක මම මොකක්ද කියලා ඔයගොල්ලන්ට කියන්නම්. මේක පටන් ගන්න පුළුවන් වුණා. ඕක මාලාවනේ. මාලාව. ඌරලා අල්ලනවා. අරග ගහත් මේ පූර ගහද්දිත් බදලා අල්ලනවානේ. මගේ තමයි බලන්න මේ දාලා තියෙන මාලාව කුට්ටියක් නේද? මේවනේ. ඒ කියන්නේ මාලාව කියන්නේ විදිහේ සාමාන්‍යයෙන් කැට ඒවා මේව මොකවත්ම තියෙන්නේ නැහැ කියලා තමයි කියන්නේ. හැම මාලාවකම එහෙමද? නෑ මෙහෙමත් තියෙනවා. මට දැන් කියන්න පුළුවන් මේක මේ දෙන්නකෝ. මේක මාලාව කියන්නේ මේක මොකවත්ම නැන්නේ මේකි වගේ. එක පාට කැටත් එක්ක අර නිකන් ගල් කැට වගේ තිබිලා ඕක සෙට් වෙනවා කියන්නේ එහෙම තමයි ගොඩක් වෙලානේ. මෙන්න මේකත් කොච්චර කිව්වද? මේක මාලාව. මේක රෝස පාටටනේ කබොක් වගේ. ඔව් මේකේ මොකක් කැට මොකවම නැහැ නේ. නිකන් පොඩි ගල් කැටයක්වත් නැහැ නේද? කැට නෙවෙයි. ඔව් නේද? නෑනේ. නෑ මොකුත්ම නෑ. මාලාවල් එක වර්ගයක් නෙවෙයි තියෙන්නේ. පාට ඒව මේව වෙනස් නේ. ඔව් දැන් මේක බලන්න ඕනේ ධාරන්නේ ඒක. ඔය කොච්චර එක මේක නෑ මේකට. නෑ. ඔය තනි කර නිකන් මමත් හිතුවේ මේ ගල වගේ කියලා මොකුත්ම නෑ නේ. ගල නෙවෙයි. දැන් සාමාන්‍යයෙන් ඔය වගේ මාලාවල් තියෙන ඉල්ලන් උඩ සාමාන්‍ය chance වෙනව නේද? මේක මාලාවම. මාලාවනේ. තියෙන්නේ උඩ මේක සමෝම මේ හොදන්න වෙනවා. උඩ ඉඳලම. මට වෙන් ගින්න මේක මාලාව. මේක බලන්න අර මේක තමයි අරගේ තියෙනවා කියන්නේ. පොඩ්ඩක් වෙනස් මෙතෙන්. වෙනස් නේ. අර කහ පාට මේ සුදු පාට මාලාවක් නම් හැබැයි අරකට සෙට් උන්නේ නෑ නේද? තිබුණේ නෑ. පැහැදිලි මාලාවක් තිබුණේ නෑ විජි. ඒ කියන්නේ දැන් මේක කිරින්චි කට්ටේ මේව අරකේ මොකුම්ම තිබුණේ නෑනේ. මේ පොඩි දුරේ වෙනසනේ අරකනේ. ඒතකොට මිනිරම් මාලාව කියන්නේ ඒ මොකද්ද? මාලාව මම පෙන්නන්නේ. අර ඉතින් මේක තිබුණේ එක පැත්තකට තිබුණානේ. මේකත් මාලාව නිකන් අර කුඩේ වගේ තියෙන එකනේ. නිකන් මාලාව තව එකක් තියෙනවා. ඒ පාට එකක්
නිකන් පතුරු වගේ පතුරු දී. අර මිරිනම් පතුරු වගේනේ. මේක උතුරන කොසකොස. රත්තරන් පාට. මේ වගේ එහෙම එකක් හම්බුණා නේද මේ වලේම අපිට? පැත්තකට. පැත්තකට අනතින් තහුනේ. ඔව්. ඒක අර උතුරට ගතිය තියෙනවා. යන්නේ ඒක බලන්න පුළුවන් තව පොඩක් හැරුවා. හැරුවොත් නේ. ඒ කියන්නේ මේකේ තනිකරම ඔක්කොම නිකන් පැහැදිලිවර නෑ ඔක්කොම මික්ස් එකේ තියෙන්නේ නේ. මේක යන්නේ එක නෙවෙයි. 3-4ක් එක දිගට කලවම තියෙන්නේ නේද? ඔක්කොම මට්ටමකට එහෙම නෑ. එයා ඒ කහ පාට එකකුත් තියෙනවා කළු පාට එකකුත් තියෙනවා නේද? ඔක්කොම මාලාවනේ. මේ මහතේ කළු වැල්ලක් කියලා මේකම මාලාව. මාලාව නේද? මායා විතර දුන්නේ මාලාව. ඒ කියන්නේ අර වැල්ල වගේ තියෙන එක මාලාවක් නේ. මේක පොඩි වෙච්චාන්නේ මේ දැන් මේ පොඩි වෙච්චා මේ ගල් කුඩුත් එක්ක මේ ගලුත් මේ ඒවා පාට නෙමෙයි. මේක බරයි. බරයිනේ වැල්ල බරයිනේ. ඔව්. ඉතින් පෙන්නන්නේ මේක බොරු මෙන්න එකේ තිබුණොත් මොනවා හරි හොඳයි. හොඳයි. කැට එහෙම තිබුණා. අන්නේ කැට නැති එක තමයි අවුල නේද? කැට තිබුණා නම් හරි. සාමාන්‍යයෙන් එහෙම කැට නැතුව හම්බ වෙන තැනුත් තියෙනවා නේ. එහෙම තියෙන්න උඩ ඉඳන් මෙලකට තියෙන්න බෑ. හරිද? සමහර විට මේක හිටින්න පුළුවන්. ඒතකොට කිරිංචි කට්ටේ හම්බුනේ. මට කිරිංචලේ තාම සැකයි. ඒ කියන්නේ කිරිංචි කට්ටේ ඒ කියන්නේ උඩ මට්ටමේ තිබුණා කියලාද? ඔව් අර කහ පාට වගේ තිබුණේ. අර මේ ඔව් කැටපාරේ. මේක ගණ්ඩ උන්නේ නෑ නේද? ඒ කැටපාරේ උඩ මට්ටමේ තිබිලා වැන්නද කියලා. වැන්නද. එක්ක නැත්නම් ඒ ඉල්ලන්නේ චුට්ටක් ඉතුරු වෙලා අර උඩ ආපු ටිකේ. හැබැයි ඒක තිබුණේ පොඩක් කහ පාට එකේ ගෑවිලා තමයි. තනිකර කහ පාට. කහ පාට එකේනේ. යාර බලන්න එපා මේ අනිත් මොකද කියලා කියන්නේ මොකක් හරි. මේක තමයි වැඩේ නේද? දැඩි ඉස්සාවේ තියෙන්නේ මේ මාලා උඩින් මේ ගත්ත ටික. සම්පූර්ණ උනත් ගැරුවොත් මේක මොනවාරි එව්වේ. තියෙනවානේ. තියෙනවා. ඒ කියන්නේ පතහවට වගේද? බොස් නදීර එතකොට සුරේෂ් රුවින් මල්ලි අසේල අපවත් සින්දුවකට එකතු කරගන්නෝ කියලා WhatsApp message එකක් මට ආවා. හරි මම එකතු කරගන්නවා. මේ මින්රන් කුඩේ වගේ තියෙන විදිහ? ඔව් මාලා. මාලානේ. මේක මාලාව එක පාටකට නෙමෙයි. තනින් තන ඒක නිකන් දම් පාටයි වගේ නේද? දැන් අර එහෙම ඔය මෝගම එහෙම විදිහේ ගාන්ට මාලාව හරි ලස්සනට එක පිළිවෙලට තිබ්බනේ නේද? තමා වැඩි හත්ත වෙන්නේ. මේක මාලාව. නක්කානේ දී. එහෙනම් විජේ අපි පේන දේ පස්සේ යන්නේ නේද? පේන ඉල්ලන් පස්සේ තමයි මොකක් හරි කරන්න වෙන්නේ. ඒක කරලා දාමු. බලලා බලලා. හොඳ නා? ඒක හොඳ වුණොත් හොඳයි. උදාර වඩා නෙමෙයි. ඔව්. නේද? ඒක එනවා උඩට කොස ගන්න. කොසලිය වගේ. කොමත් මොන්නේ. උතුරනවා වගේද? අර කලින් තිබ්බේ. ඒකයි වැඩි. යා අත තියන අතට එනවා. එනවනේ. බෑ බය ගන්න පුළුවන්. නෑ නෑ විජේ ඕනේ. මේක ඉතින් බය නම් බය දන්නවනේ.
ඔව් නේද විජේට හිතෙන්නේ අරම කරොත් හොඳයි නේද ඒක හොඳයි ඔව් නේ පරි තියෙන බාගද දේන කියලා ඕක හොඳ හිටියොත් අපිට තට්ටු දෙකෙන් තුනෙන් ඉල්ලමක් හවුරනවා කොච්චර ලොකුද යත් ඔව් ඉතින් බය තියෙන විදිහට බයිමකෝ අවහින්න නෑ බයිමකෝ මේකයි ගම්මේ පොඩි හේතුව ආමේ පොඩි මම නැගිටින්න ඕට එන්න බෑ ඉතින් අපියා මොකද මේකත් උන ඉන්ටර්නෙට් එක කපනවා මොකද මුදු පාට කෙනෙක් ආයෙ පහ පාට එන්නේ මාලාවද එතකොට ඒ මාලා උඩ තියෙන ඉල්ල මේ සාමාන්‍යයෙන් ගොඩක් ගැනුණා නේ විජි ආවානේ ආවා ආයි කරනවාට මේ හේරම කරන්නනේ අල්ලා බලමු මොකද වෙන්නේ කියලා හොඳ ඉති මත්තා නරකෙත් ඉන්නේ හොඳ ඉති මේ කිරින්චි කට්ට ගන්න ගමු කොයි වලටද කරන්නේ අරකේ එහෙනම් බක්කේ මෙතනින් ගහගන්න වෙයි නේ මේ වල එතකොට ගොඩක් වෙනවන්නේ අම්මෝ තට්ටු කිසි ගානක වනක් ඊළමක් නැති ඈ ඉතින් අපේ මේ තට්ටු 20 ගානක් මේකේ ගහලත් විජේ බාන්න එක ඉල්ලම් කැටයක් නැති හැටි නේද මේකේ තියෙන මේ අඩියෙන් ගත්තේ කොච්චර අඩි හාමනේ 45ක ඉවරයක් ටිකක් කියමනේ නෑ මම කියන්නේ කොච්චර හරි තියෙන එක මේක ඕඩරම් බලගන්න බෑ ඉතින් විජේලා ඔච්චර අවුරුදු ගානක් පතර කපලා තියෙනවා මේ ටේබල් එක තියෙන දැන් මේ ටිකත් ගැරුවොත් තමයි ඒක එහෙම තමයි කියන්න බෑ ගලක් හිටින්න තිබුණා ඔය මේක තව තියෙනවා වලිය ඔය වලිය තියෙනවා නැති නෑ මේකක් බරයි අපි ඉතින් කියන්න දන්නේ නෑ නේ කියන්නේ එහෙම දන්නේ මේකෙත් මැනි පිටින් ඉතින් විජේ කියන්නේ ඕක හොදම කියලා මේක හොදන්න පුළුවන් හොඳයි ඉතින් එහෙම කරමු එහෙනම් ඉතින් අපි තව ලාස්ට් chance එකක් වගේ නේ ඉතින් අඩි 45ක 50ක යටනේ ගත්තේ යටින්දි කිව්වේ තේරුම් ගල්ලා මේක දැන් අපිට කියන්න බැරි ඉල්ලන් ගුලි කියලා යමලනේ ඔව් අපි දන්නේ හොදලම තමයි බලන්න වෙන්නේ නේ ඉතින් අපිට අවුල්ල ගන්න ඕනේ ඔව් ඇත්ත මේක ඉතින් මේ එකට නෑ ඒක අල්පාඩු මොකක්ද මන් දන්නේ තෙල් බොරැල්ලනේ තෙල් බොරැල්ල කියන්නේ මැනික් තියෙන්න පුළුවන් දැන් මේක තියෙන එකට නෑ නේ ඔය අල්පාඩු මාලා මේක තමයි මේකේ වැඩි නේද තමයි මකුල කියන්නේ ඔව් කොච්චර මාක්ස් වෙලා දන්නේ නෑ විජේ එක බක් කියන්නේ හොද වෙන්නේ විජේ කියනවා මේකත් හොදලා දාමු කියලා මේකත් හොදන්න පුළුවන් ඇයි මේ දැන් අඩි 45ක විතර ගැඹුරකින් ගත්තේ ඔව් මේක තියෙනවා නම් උඩ ඉඳන් මේ තියෙනවා ඔය ටිකක් තියෙනවා මේක හයි වෙලා තියෙනවා හැබැයි අර පච්ච තෝර එහෙම තිබුණේ විජේ මෙන්න මේ ලෙවල් එකේ ඔව් ඒ ලෙවල් එකේ තිබුණේ මෙහෙම කරමු ලොකු පොල්ලක් දැම්ම අතන නේද මත්තා පොල්ලක් දැම්ම අතන බීමම හොදන්න බීමම ඒක තමයි ලේසි නේ ඔව් එහෙම තමයි ලේසි නැත්තම් බක්කේ ගහන්න කිව්ව පිස්සු වෙදේ එල්ලෝ ඕස් එක මේ උඩ පවර එක බලන්න මොකද වෙන්නේ කියලා එහෙනම් මේ ටිකත් හොදලා දාමු විජේ නේද ආයේ මොකද මේක කොච්චර අපිට කට්ටක් දීපු වලක්ද අම්මේ කියන්න බෑ ඒව කියන්න බෑ මේකෙත් දන්නේ පොඩ තියලා අපි මේ එහෙද ගත්තා ඉතින් දැන් චුට්ටක් උදේ ඉඳලා වැඩ කරලා කට්ටියටම හැක් ඉතින් අපිටත් වැඩ කරලා ඉතින් කට්ටියටම පොඩ්ඩක් ඉතින් උදේ ඉඳලා අද වැඩ කරලා හැක් ගෙත් එකම දැන් මෙතන මේ එහා පැත්තේ පේන්නේ මේ ඕගොල්ලෝ අපේ මේ පතල ඔය තට්ටු 20 ගානක් අපි ගහපු පතල ඉතින් මෙතෙන්ට මේ සාමාන්‍යයෙන් ඉතින් මේ වල වැඩ කරන්න සාමාන්‍යයෙන් ලක්ෂ ගානක් ගියා
ඒ තට්ටු විසි ගන්නකුත් ගහලා අපිට කිසිම ඉල්ලමක් නැතුව ගොඩ එන්න ඕන. ඊට පස්සේ අපි එහා පැත්තෙන් ඉල්ලමක් දැම්මා. මේ පතල් වලක් දැම්මා. ඒකට පොඩි ඉල්ලමක් තිබුණා. හැබැයි අපිට මේක ඉල්ලමක් කියලා ඉල්ලම් කැට තියෙන මොකුත් හොයාගන්න වෙනවා. හැබැයි උඩ හරිය අපිට පච්චතෝර ඔයගොල්ලෝ දන්නවා පච්චතෝරෙන් ග්‍රීන් සර්කන්. ඉතින් ග්‍රීන් සර්කන් කියන්නේ ගොඩක් මේ පච්චතෝර කට්ට තියෙනවා. රත්තරපුරේ කට්ටිය විශ්වාස කරන දෙයක්. ඉතින් දැන් ඔයගොල්ලෝ මැනික් කරන කට්ටිය පතල් කරන කට්ටිය දන්නවා. පච්චතෝර තිබුණොත් ළඟ හම්බුනොත් ගොඩාක් chance එකක් තියෙනවා මැනික් හම්බ වෙන්න. ඉතින් පච්චතෝර එහෙම නැත්නම් ග්‍රීන් සර්කන් කියන්නේ මැනික් වර්ගයක් තමයි. සෆයර්ස් වලට මට මතක විදිහට වඩා බර මැනික් වර්ගයක්. ඉතින් කොහොමද මේක දකින්න හරි දුකයි. අපේ සල්ලි, අපේ ශ්‍රමය, අපේ කාර්යය ඔක්කොම අපි නොපෙනෙන දෙයක් පස්සේ යන්නේ. ඉතින් ටිකක් අපිව සුද්ධ කරපු වලක් මේ තියෙන්නේ. ඉතින් අන්න ඒ විදිහට පොඩ්ඩක් අපිව සුද්ධ කරපු වලක් මෙතන තියෙන්නේ. මොකද පෙනෙන්නේ මේ ඉස්සරහ තියෙන පතන. ඉතින් දැන් අපි කතා වුණේ මේ උඩ දාලා තියෙනවා අපි අඩියම්ම ගත්ත ඉල්ලමක් නෙමෙයි. හැබැයි නිකන් බොරළු කැට වගේ පොඩ්ඩක් තියෙනවා. පසුත් එක්ක මේක මාලාවක් කියනවා, මකුලක් කියනවා. අපිට ඇත්තටම හරියට හිතා ගන්න බෑ මේ මේ ඉඩම හරිම වෙනස්, හරිම ප්‍රශ්නකාරී, ගැටලුකාරී, බොහොම වෙනස් ඉඩමක්. පොළොවක් හරියට කිසිම දෙයක් හරියට පිළිලා නැහැ. තේරුම් ගන්න ලේසි වෙන විදිහට හරිම අමාරුයි වැඩ කරගන්නත් මේ ඉඩමේ. ඒක මට මම වැඩ කරපු සෑහෙන ප්‍රශ්න ආපු සෑහෙන කාලයක සෑහෙන ශ්‍රමයක් සල්ලි නිකරුණී වියදම් වෙච්ච ඉඩමක්. මාර එක්ස්පීරියන්ස් එකක් හැබැයි මේක. මොකද වෙනකොට පතලේ මිනිහක් මැරෙන තැනකට ගියා. මම ඒක පස්සේ ඔයගොල්ලන්ට කියන්නම්. ලොකු ප්‍රශ්නයක් වුණා. ඔයගොල්ලෝ දන්නවා ඇත්තටම මැරෙන තැනකට ගියා මිනිහක්. ඉතින් මගේ මොකක් හරි හොඳ දෙයකට තමයි ඒක ඒ මනුස්සයා නොමැරි බේරුනේ. ඒ කියන්නේ අපේ වැඩ කරද්දි විච් එක ගන්න මේ ඒගොල්ලෝගේ අර්ථ දමරයක්. ඉතින් මම ඔකට කලින් මේක හැමදාම කියන වගේ විශ්වාසන්ත මිනිස්සු නැතුව අපි නොදන්න මිනිස්සු නැතුව කරන පතල් කියන්නේ කාලේ ශ්‍රමයේ ධනය තුනම වැයදක් විය කරන දෙයක්. නමුත් මට මේක හදිස්සියටම මට ඒගොල්ලෝ අරගෙන කරන්න ඕන. ඉතින් ප්‍රතිඵලය ඔය වගේ දෙයක් වුණේ. ඉතින් මම ඒක නැවතත් ඔයගොල්ලන්ට කියන්න ඕනේ. මගේ මොකක් හරි හොඳ කර බේරුණා මිසක්. ඉතින් මම ඔයගොල්ලන්ට කියනවා කසිප් වලට බැහැ වෙච්ච බීමත් මිනිස්සු එක්ක මේක කරන්න බෑ. ඉතින් මේක බලන කට්ටිය ඒකට බැහැ වෙලා නම් මම ඕකෙන් ආදරින් ඉන්නවා. මෙතනින් එහා ලස්සන ලෝකයක් තියෙනවා. ඒ ලස්සන ලෝකේ ඔය කසිප්පු කියන දේ නැතුව ඔයගොල්ලන්ට යන්න පුළුවන්. කසිප්පු එක කසිප්පු අඩිය ගහලා විඳින ජීවිතේ වල හරි ලස්සන ලෝකයක් මෙතනින් උඩ මේ වලින් උඩ තියෙනවා. ඉතින් ඒක දැනගන්න දැක ගන්න තමයි ඔයගොල්ලෝ මේ channel එකෙන් හැමතිස්සෙම වීඩියෝස් කරන්නේ. කොහොම හරි ඉතින් මම කිය හිටියේ දැන් මෙතන උඩ දාලා තියෙන එකේ මේ වගේ නිකන් තෙල් බොරළු කැට වගේ තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේවා ඇතුළෙත් මැණික් තියෙන පුළුවන්. හැබැයි අපි සෑහෙන ප්‍රමාණයක් ගරලා පොඩ්ඩක් ඉතුරු කරලා තියෙනවා. ගොඩාක් ලොකු ටිකක්. ඉතින් අපි විජේ කිව්වා මේවත් අපි දන්නේ මහත්තයා මෙතන ඉල්ලමට වඩා මේ පස් ගොඩේ මැණික් තියෙන පුළුවන් කියලා. ඉතින් සමහර පැතිවල මම දැකලා තියෙනවා. ඉල්ලම යට මැණික් නැහැ. හැබැයි උඩ පස් කණ්ඩියේ මැණික් තියෙනවා. ඉතින් මේ ටිකත් අපි දැන් අපේ කාලේ අරගෙන ගරලා දාන්න තමයි. ඉතින් හෙට අපිට බලන්න පුළුවන් මේකේ මෙතනයි මැණික් තියෙනවද කියලා. ඉතින් මම හිතන අද ගොඩක් දේවල් බැලුවා. ඔකුණු ගොඩක් ලොකු අත්දැකීමක් ලබා දුන්නා මාලාව ඉල්ලම මේ සම්බන්ධයෙන්. හැබැයි පැහැදිලි ඉල්ලම මෙතන තිබුණේ අපිට මාලාවක් තිබුණා. සාමාන්‍යයෙන් අපි ඉල්ලමක් ගැන කතා කරද්දී අපි විශේෂයෙන්ම අපේ පැතිවල අපි දකිනවා අපි කරපු වැතල් වල අපිට ඉල්ලම් කැට අවශ්‍යමයි. ඉතින් ඉල්ලම් කැට නැතුව මැණික් තියෙන දේනුත් තියෙනවා. නමුත් ඉතින් අපි කපන පතල් වල හැටියට අපි ඉල්ලම් කැට අවශ්‍යමයි. මෙන්න මේ වගේ තෙල් බොරුව ඇතුළත් මැණික් තියෙනවා. මේ එකත් මැණික් තියෙනවා. ඉතින් අපි බලමු හෙට අපිට මැණික් ගල් මේ උඩ තියෙන ඉල්ලම් පස්සේ මෙතන අලුතෙන් දාපු පතලේ අපිට මැණික් ගල් හොයන්න පුළුවන් වේද කියලා. එහෙනම් අර පොරජන්ස් අපේ YouTube channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් ගන්න. අපි එන බලමු හෙට මේ පතල් දෙකේම අපිට මැණික් හොයාගන්න පුළුවන් වේද කියලා. විශේෂයෙන්ම අලුත් පතලේ මැණික් හොයාගන්න පුළුවන් වේද කියලා. අපි යමු. එහෙනම් අද වීඩියෝ එක ගන්න දන්න අදහස අපි ඉස්සරහට මොනවද කරන්න ඕනේ අලුත් දේවල් ඔයගොල්ලෝ දැනගන්න ඕනේ මොනවද මැණික් සහ පතල් කර්මාන්තයෙන් ඒ අදහස් එකතු කරන්න කමෙන්ට් කරන්න මතක කරන්න එපා. ඔයගොල්ලෝ හැමෝටම මුත්සරණයි සුබ සමාදේ හැමෝටම පිටයි. ජය වේවා.